ඔයා ළඟත් iPhone එකක් තියෙනවා නම් ඔයා මේ hidden tricks දෙක අනිවාර්යෙන්ම දැනගෙන ඉන්න ඕන. මම ඔයාලට මේ වගේ tips and tricks series එකක්ම ගේන්න plan කරලා තියෙන්නේ. ඒකෙන් මේ පළවෙනි දවස. පළවෙනි එක තියෙන්නේ ඔයාගේ calculator app එක ඇතුලේ. App එක open කරගත්තට පස්සේ ඔයාලට මෙතනින් පේනවා ඇති තවත් calculator symbol එකක් තියෙනවා. ඒක ටැප් කරාම මෙතන යටම තියෙනවා convert කියලා ටික් එකක්. ඒක ඔන් කරපු ගමන් අපිට පුළුවන් මේකෙන් ඕනම දෙයක් කන්වර්ට් කරගන්න. දැන් මම මෙතන අරන් තියෙන්නේ LKR to USD. අපිට කරන්සි විතරක් නෙවෙයි, මෙන්න මෙතන ටැප් කරාම අපිට කන්වර්ට් කරගන්න ඕන හැමදේම මෙතන තියෙනවා. උදාහරණයක් විදියට ස්පීඩ්, ටෙම්පරේචර්, ටයිම් මේ වගේ සිය ගාණක් දේවල් මේක ඇතුලේ ඉන්බිල්ඩ් වෙනවා. දෙවෙනි ටිප් එක තමයි ඔයාලා මියුසික් එකක් ප්ලේ කරාට පස්සේ ඔයාලගේ ලොක් ස්ක්‍රීන් එකේ මේ වගේ වොලියුම් කන්ට්‍රෝල් එකක් පෙන්වන්නේ නෑ. දැන් අපි බලමු ඒක ඔන් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම සෙටින්ග්ස් වලට යන්න. එතනින් ඇක්සසිබිලිටි, ඊට පස්සේ ටිකක් යටට ගිහින් audio and visual කියන එකට යන්න. එතනින් මෙතන තියෙන always show volume control කියන ටික් එක ඔන් කරගන්න. ඔන්න දැන් ඔයාලටත් පුළුවන් කිසිම බටන් එකක් ප්‍රෙස් කරන්නේ නැතුව වොලියුම් කන්ට්‍රෝල් කරගන්න. මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝස් දිගටම බලන්න මේ වීඩියෝ එක සේව් කරලා මාව ෆලෝ කරලා තියාගන්න.